Oke. හෙලෝ ආ නඩවත්යද ඔව් කවුද කවුද මං කවුද කියන කතාවල නෑ උයි මං කතා කරලා තමුසුල ඔත්තුවක් දෙන්න ඔත්තුවක් කවුද මේ ආ මොකද තමුසුල චඩෝන් යන්නේ ආ තමුසුල කවුදෝයි මම කවුද කියන කතාවල නෑනේ තඩියෝ මේ ආගනින් හරිද තමුසුගේ ගෑණි මේ වෙලාවේ එයා යලුත් බෝයිෆ්‍රෙන්ඩ් එක්ක ඇවිල්ලා ඉන්නේ ලන්ච් එකක් ගන්න. මොකද්ද? මගේ වයිෆ්? ඕ තමුසේගේ වයිෆ් තමයි. මෙයා නෝකෝ මේ රෙස්ටුරන්ට් එකේ මේ ලන්ච් වගේම රූම් සේවයක් තියෙනවා. ඉතින් මට මොකද්ද කියන්නේ දැන් තමුසේ? තමුසේට කියන්නේද? නෑ ඉතින් අපි දන්නේ නෑනේ තමුසේගේ වයිෆ් මේ රෙස්ටුරන්ට් එකට ගිහලා කොයි වගේ කෑමක් කයිද කියලා. ආ? තමුසේ කවුද මිනිහෝ? ආ ගන්න ඕයි බෙරියන් දෙන්න නැතුව. හරි. තමුසෙට මම තැනයි පාරයි ඔක්කොම විස්තර දෙන්න. හරි. හැබැයි මම දුන්න කියලා තමුසෙ මේ පිස්සෙක් වගේ පැනලා දුවන්න එපා එතෙන්ට එකපාර. හරි. මොකද තමුසෙ එතෙන්ට යද්දී ෂණිකව මාරුවෙන් දුන් සිකියුරිටි එකත් අදලෝයි තියෙන්නේ. හැබැයි දි කොයි වෙලාවෙ ගියත් අපරාධ කියන්න බෑ උන් දෙන්න යන්නේ අර උඩ තට්ටුවේ තියෙන කෙළවරේම කාමරේට. හරි හරි මට තව විස්තර කියනකෝ තවස් දන්න දේව මාද මරෝ කියෝ Hello boss. Dani koi dinne? Me gedara inne. Wife ut podda pansal ta yanawa kiyala giya mam me midula podda kas karala danna kiyala baluwe nikan inne. Hari me oka dala taggal lasiyan. Podi gamanak kanna thiyena. Mokadda scene eka? Naduwadda? Janakota kiyannam oba lasiyan ko. Mata vinadi paath denna ko. Tungala shirt ekak daan enna. Hari ena api dibba. Hari taggal hari. තමයි තන. ගිහිල්ල බෙල්ලෙම අල්ලගෙන වරින් ඕකියේ. ආත ගෑන්නේ හරි. හරි. දැන් මොකද්ද මේ කේස් එක කියන්නකෝ බොස්. වඩ මේ ගෑනු සීන් අදාල නැහනේ. මට වැඩක් නැතිෙන්නේ කොහොමද බං? මේ මගේ ගෑනේ. කොලාමාරයි. මදු කිව්වේ? නෑ මගේ දැන්. කොලාමාරත් නැල්ලනේ. කොලාමාරරි 12මාරරි ගිහිල්ල ඔගේ බෙල්ලෙම අල්ලම් වරේ. මාත ගෑන්නේ. කෙට්ටු කරලා අරන් එන්න. ගෑනි තෝ මං ඇඩ්‍රොප් එක දාලා ගමට අරින්න යන්න
Thank you.